දිය බෙරළිය මලක් පූජා කරලා දිය බෙරළිය මලක් එකල ඉන්දියාවේ තිබ්බ නොවටිනා මලක් වැව්වයිනින් නොමිලේ කඩා ගන්න පුළුවන් මලක් දිය බෙරළිය මලක් පූජා කරලා 80 කෝටි වතාවක් සක්විති රාජ්‍ය සම්පත්තිය ලැබුවයි කියන කතා පින්වත්නි අපදාන පාළිය පුරාවටම තියෙනවා අද ඇතමුන් රුවන්වැලි මහා සෑයට ලොකු පූජාවක් කරනවා දැකලා චෛත්‍යයට බෝධියට ලොකු පූජාවක් කරනවා දැකලා මේකට ගරහා කරනවා මෙච්චර දේවල් බොරුවට පූජා කරලා වැඩක් නැහැ කියලා මේ ධර්ම මාත්‍රයක් නොදන්න අඥානයන් කියන කතාවක් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට මල් තුනක් පූජා කරලා එදා ඉඳන් දිව්‍ය ලෝක සම්පත්තියෙන් ලබලා තිපුප්පී මල් තුන කියලාමයි නම ලැබුණේ තිපුප්පී නමින් මහරහත්